Playsoft Interactive YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ කොහොමද FPS game එකක් හදන්නේ කියලා. එතකොට අපි මෙතනදී use කරන්නේ Unity engine එක. ඔයාලට මම කලිනුත් tutorials කිහිපයක් මෙතනදී Unity engine එක ගැන කතා කරා. හරි මෙතනදී අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලට මේකට asset වර්ග කිහිපයක් ඕන වෙනවා. ඔයා දන්නවා ඇති Unity එකේ අපිට නොමිලෙම asset දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් Unity එකේ asset store එකට ගිහිල්ලා මේ asset ටික නොමිලෙම ගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්ද මම asset වර්ග තුනක් තෝරගෙන තියෙනවා. එකක් තමයි අපිට game එකට ඕන guns හොයාගන්න මෙතනදී මේ asset එක මම use කරනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් Unity ලා දීලා තියෙන standard ඒ කියන්නේ starter asset pack එක. මේකෙදි අපිට පුළුවන් ඒ කියන්නේ මෙතනදී අපිට හම්බෙලා තියෙන FPS camera control එකක් එක්කම movement ටික හදපු asset එකක්. මේක අපි පාවිච්චි කරද්දී ඒක ගැන කතා කරමු. ඒ වගේම ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අපිට environment එකට අවශ්‍ය වෙන asset ටික. ඒ කියන්නේ මෙතන models එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මේකත් ඔයාලට නොමිලෙම download කරගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ Unity asset store එකට ගිහිල්ලා එතනින් මේ අදාළ name ටික search කරාම ඔයාලට පුළුවන් මේ අදාළ asset pack එක තෝරලා මෙතනින් add to asset කියන තැනින් අරගෙන ඔයාලට පුළුවන් මේක import කරගන්න. උදාහරණයක් විදිහට මම මේ asset එක ගන්න. මේ asset එක අරන් මෙතනින් මම මේ button එක click කරනවා. එහෙනම් click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් agreement එකක් එනවා. මේකෙන් ඔයා accept කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් එනවා open in Unity කියලා. මෙතනින් ඔයාලට පුළුවන් මේ බටන් එක දුන්නාට පස්සේ open Unity editor කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට Unity editor එකෙන් මේක open කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සමහර විට ඔයාගේ මෙතන download කියලා තමයි තියෙන්නේ. ඒකට හේතුව තමයි ඔයා කලින් මේක download කරලා නැත්නම් download කියලා තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන download කරාට පස්සේ මේක මේ විදිහට import කියන බටන් එක press කරාට පස්සේ මේක import කරගන්න. මම දැනට මේක import කරගන්නේ නැහැ. මම කලින් මේක import කරලා තියාගන්න හින්දා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි අපේ asset pack එක තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙතන asset වලට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ folder එකක් තියෙයි. මේ folder එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් map v1 කියලා තියෙනවා. මේ map එක ඇතුලේ තමයි අපිට අදාළ asset ටික තියෙන්නේ. ඊට පස්සේ අපි මේ app එක චුට්ටක් මේ විදිහට බැලුවොත් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේකෙදි ඔයාලට education දේවල් වලට විතරයි මේක use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් game එකක් publish කරන්න මේ asset use කරන්න අමාරුයි. එතකොට ඔයාලට සිද්ධ වෙනවා අමුතුවෙන්ම asset ටිකක් හදාගන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද අපේ game එක හදාගන්නේ කියලා. මුලින්ම මම asset කියන folder එකට යනවා. ඊට පස්සේ ඔයාලට ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් start asset කියලා තියෙනවා. මම මේකට click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් first person controller කියලා තියෙනවා. මම මේකට click කරලා මෙතනින් මම ඔයාලට බලා ගන්න පුළුවන් prefab එකක් තියෙනවා. අපිට තියෙනවා prefabs වර්ග කිහිපයක්. ඒ කියන්නේ prefabs හතරක් මෙතන දීලා තියෙනවා. මෙතනින් මම ඉස්සෙල්ලා මේ main camera කියන එක මේ විදිහට scene එකට ඇදලා දාගන්නවා. එහෙම ඇදලා දාගෙන ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් play capsule කියලා තියෙනවා. මේකත් මම මේ විදිහට scene එකට ඇදලා දාගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් play follow camera කියලා තියෙනවා. මම මේකත් මේ විදිහට මෙතනට දාගන්නවා. ඊට පස්සේ ඔයා මෙතන play follow camera කියන එක select කරන්න ඕනේ. select කරලා ඊට පස්සේ ඔයාලට මෙතන play capsule කියන එක මේ විදිහට අපි expand කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන play camera route කියලා තියෙනවා. මේක මම මේ විදිහට ඇදලා අරගෙන මෙතනට මේ විදිහට දානවා. ඒ කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Cinemachine virtual camera කියලා. මම Cinemachine ගැන වෙනම වීඩියෝ එකක් ඔයාලට කරන්නම්. Cinemachine වලින් අපිට පුළුවන් කැමරා වලින් කරන වැඩ ලේසියෙන්ම කරගන්න. ඒ කියන්නේ Unity වලින්ම අපිට හදලා දීලා තියෙනවා අලුතෙන් package එකක්. ඒ package එකට තමයි අපි Cinemachine කියන්නේ. එතකොට මේකේ කැමරාස් වර්ග කිහිපයක් අන්තර්ගත වෙනවා. ඒ වගේම cut scene වගේ දේවල් හදද්දී අපිට ගොඩක්ම මේක වැදගත් වෙනවා. ඒක ගැන මම වෙනම ඔයාලට වීඩියෝ එකක් කරන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ආයෙ තියෙනවා follow කියන එකට පස්සේ ඔයාලට තියෙනවා look at කියලා එකක්. look at කියන එකටත් මම මේ විදිහට මේක දානවා. උදාහරණයක් විදිහට අපි මෙතනදී දෙන්නේ play එකේ transform එක. ඒ කියන්නේ අපි play එකේ transform එක දෙනවා කැමරාවට මේක දිගේ යන්නේ. ඒ කියන්නේ player පස්සෙන් යන්නේ කියලා තමයි මෙතනදී අපි දෙන්නේ. ඒ වගේම player බලන පැත්තට බලන්නේ කියලා තමයි මෙතනදී. ඒ කියන්නේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් player camera route කියලා තියෙනවනේ. මේ camera route කියන එකේ look at කියන තැනින් වෙන්නේ. ඒ කියන්නේ look at කියන තැනින් වෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා player camera route කියලා. මේ camera route කියන තැනේ transform එකට තමයි ඒ කියන්නේ transform එක හැරලා තියෙන පැත්තට බලන්න කියලා තමයි මෙතනින් අපි මේ කැමරාවට දෙන්නේ. ඒ කියන්නේ මේ look at කියන තැනට අපි දෙන්නේ මේ play camera route කියන එකේ transform එක. එතකොට ඒක බලන පැත්ත තමයි මේ කැමරාවෙන් බලන්නේ. හරි. ඊළඟට අපි බලමු මේක චුට්ටක් save කරලා play කරලා එකපාරක්. හරි වට බලා ගන්න පුළුවන් අපේ කැමරාව මේ විදිහට අපිට පුළුවන් world එක දිහා මේ විදිහට කැමරාවෙන් බලන්න. එතකොට අපි බලමු මෙහෙම කරද්දී අපේ කැමරාව මොන වගේද තියෙන්නේ කියලා. හරි වට බලා ගන්න පුළුවන් උඩ කැමරාව මෙතනට ගියාම වට බලා ගන්න පුළුවන්
මේ විදිහට චුට්ටක් ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් කැමරාව අපි බලන විදිහට කැමරාව මේ විදිහට එක එක පැත්තට රොටේට් වෙනවා. හරි ඊළඟට අපි බලමු මේකේ මූව්මන්ට් කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මූව්මන්ට් ටිකත් මේ විදිහට වැඩ කරනවා. අපිට මේ විදිහට එහෙට මෙහෙට යන්න පුළුවන්. FPS game එකක් වගේම මේ විදිහට එහෙට මෙහෙට යන්න පුළුවන්. මේ විදිහට movements වැඩ කරන්න අපි start asset pack එක use කරපු නිසා. ඒ කියන්නේ අපිට Unity එකෙන් මේ කොටස හදලම දීලා තියෙන්නේ. ඒ හින්දා අපිට ඉක්මනින් game එකක් prototype කරගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් අපි මේක හදන්න ගියොත් අපිට ගොඩක් කාලය වැය වෙනවා. ඒ වගේම අපි හදන එක එච්චර සාර්ථක නොවෙන්නත් පුළුවන්. සාර්ථක වුණත් ඒ කියන්නේ අපිට ගොඩක් කාලයක් ගත වෙනවා. ඒ වගේම මේක සාමාන්‍යයෙන් Unity එකෙන්ම හදලා තියෙන නිසා එයාලා මේක optimize අතින් ගොඩක් වැඩි දියුණු කරලා ඒ කියන්නේ ඔප්ටිමයිසේෂන් වැඩි කරලා තමයි මේක හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ විදිහට ගේම් එකක් හදද්දි controls අරගන්න එක ගොඩක්ම වාසි වගේම ගොඩක්ම කාලය ඉතුරු වෙනවා. නමුත් ඔයාලට සාමාන්‍යයෙන් controls හදන්න ඕන නම් ඔයාලට පුළුවන් තනියම controls ටික හදන්න. දැනට ඔයාලට controls හදන්න දැනුමක් නැති නිසා තමයි මේ විදිහට මම pack එකක් අරගෙන ඔයාලට මේක කියලා දෙන්න යන්නේ. හරි අපි බලමු start asset pack එක ඇතුළට ගිහිල්ලා මොනවද මේක ඇතුළේ තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ගියාට පස්සේ first person controller කියලා තියෙනවා. මේක ඇතුළේ ඔයාලට බලා ගන්න පුළුවන් script තියෙනවා. මම මේක උඩ ක්ලික් කරලා script එකක් මේ විදිහට open කරගන්නවා. හරි script එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි control එක තියෙන්නේ. සාමාන්‍යයෙන් beginner කෙනෙක්ට මේ දේවල් කරන්න අමාරු නිසා තමයි මම මේ විදිහට pack එකක් තෝරගත්තේ. ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් Unity වලට අලුතෙන් වෙන කෙනෙක්ට මේ දේවල් තේරුම් ගන්න අමාරුයි. ඒ නිසා තමයි මේ විදිහට මම pack එක use කරේ. හරි. එතකොට මේ වීඩියෝ එකෙදි මම කතා කරන්නේ ඔන්න ඔය දේවල් ටික ගැන. එතකොට ඊගා වීඩියෝ එකේදී අපි මේක ඉතුරු ටික ගැන කතා කරමු. ඒ වගේම ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔන්න දන්න දෙයක් තියෙනවා නම් අපේ group වලට දාන්න පුළුවන්. group වලට join වෙලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන link වලින් අපේ group වලට join වෙන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.